සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔන්න අදත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සබ් ඇම්ප් සහ ඇම්ප්ලිෆයර් ගැන වැඩි උනන්දුවක් දක්වන මගේ යාළුවෝ වෙනුවෙන් මම හිතුවා මේ වීඩියෝ එක අරගෙන එන්න ඕන කියලා. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ TA82 බේස් ඇම්ප්ලිෆයර් එක ගැන තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මගේ YouTube channel එකේ සබ් ඇම්ප් ගැන වෙනම වීඩියෝ කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ බැලුවේ නැත්නම් මෙන්න මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ වීඩියෝත් බලන්න. ඉතින් අනිත් සබ් ඇම්ප් එක කම්පෙයාර් කරලා බලද්දි මේ සබ් ඇම්ප් එක තරමින් කුඩයි. හැබැයි තරමින් කුඩා වුණාට මේකේ තියෙන පහසුකම් නම් කියලා ඉවර කරන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මම මේකේ ගොඩාක්ම කැමති දේ තමයි මේක අපිට සාමාන්‍යයෙන් ගෙදරක පාවිච්චි කරන්න ගන්න පුළුවන් 230 විදුලියට. එහෙම නැත්නම් ගෘහස්ත විදුලියෙන් පාවිච්චි කරන්න පුළුවන් සබ් ඇම්ප් එකක් කිව්වොත් මම නිවැරදි. ඉතින් 아무තෙන් ට්‍රාන්ස්ෆෝමර් උස්සගෙන අපිට දඟලන්න අවශ්‍යතාවයක් නැහැ. ඩිරෙක්ට්ලි අපිට පුළුවන් මේකේ පවර් එක 230ට ලබා දෙන්න. ඉතින් මේකේ ඉදිරිපස ගැන කතා කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ බැලුවම ඉදිරිපස left right එහෙම නැත්නම් රතු පාට සුදු පාට left right jack එකක් කරා ඔයගොල්ලන්ට පුළුවන් input එකක් ලබා දෙන්න. ඊළඟට මේකේ අපිට ලබා දීලා තියෙනවා USB port එක. එහෙම නැත්නම් pen drive එක අපිට use කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි micro SD card එක පාවිච්චි කිරීමේ හැකියාව ලබා දීලා තිනවා. ඒ වගේම AUX in cable එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම control switch ටික ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. සින්දුවක් එහා මෙහා කිරීම, ඒ වගේම select කිරීම මේ හැම දෙයකටම මේ switch පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට FM antenna wire එක, ඒ වගේම IR sensor එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. power LED එක, ඒ විතරක් නෙවෙයි bluetooth indicator එක. මේ දෙකම මේ LED එක හරහා තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඊළඟට බලා ගන්න පුළුවන් volume control එක, ඒ වගේම treble control එක, ඒ වගේම bass control එක. මේ තුනම වෙනම control කිරීමේ පහසුකම ලබා දීලා තිනවා. ඉතින් ඊළඟට මම ඔයගොල්ලන්ට කිව්වා මේකේ විශේෂ පහසුකම් ගොඩක් තියෙනවා කියලා. මේක වෙනම 12 volt එහෙම නැත්නම් THIRIVIL එකකට, ඒ වගේම 24 බස් එකකට වගේ කිසිම ගැටලුවක් නැතුව සම්බන්ධ කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේකත් අපිට ලැබෙන එක්තරාකාරී සුවිශේෂී අවස්ථාවක්. ඉතින් මෙන්න මේ දෙකම පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ගොඩාක් කැමති දේ තමයි අපිට පුළුවන් මේ සබ් ඇම්ප් එක හදාගන්න අපේ ගෙදර පාවිච්චියට. ඒ විතරක් නෙවෙයි මෙන්න මෙතනින් අපිට 230ට ගෘහස්ත විදුලියට සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ on off switch එක. ඉතින් මෙන්න මේකින පහසුකම් ටික මේ සබ් ඇම්ප් එකේ අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ සබ් ඇම්ප් එකේ තියෙන IC එක ගැන කතා කරොත් මේකේ තියෙන IC එක තමයි Toshiba TA8211AH කියන IC එක තමයි මේ සබ් ඇම්ප් එකට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් මේකේ වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් මේ කෝඩ් නම්බරය Google එකේ ඔයගොල්ලන්ට ගහලා මේකේ data sheet එක ගන්න පුළුවන්. මම දැනට වැඩි විස්තර කතා කරන්නේ නැහැ. මේකේ බොඩ් ගාන ගැන දැන් මම කතා කරනවා. ඉතින් මේකේ ඔයගොල්ලන්ට පේනවා output දෙකක් තියෙනවා. ඉතින් එකක පොට් 6ක්, ඒ වගේම 8 ohms speaker high කරන්න පුළුවන්. ඒ වගේම පහලත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් high out power. එහෙම නැත්නම් high out power කියන output එකටත් ඔයගොල්ලන්ට පුළුවන් 8 ohms speaker එකක් high එකෙන් 8 watt 6ක ප්‍රමාණයක් වගේ තමයි පිට වෙන්නේ. ඉතින් මේ data sheet එකේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් තව මේ IC එක පිළිබඳව තව විස්තර. සාමාන්‍යයෙන් කොපමණ ප්‍රමාණයක් මේකට voltage දෙන්න පුළුවන්ද? ඒ වගේම මේකේ output මොන වගේද? මොන වගේ output ද මේකට සම්බන්ධ කරන්න පුළුවන්? මොන වගේ speaker ද මේකට සම්බන්ධ කරන්න පුළුවන්? මේකේ හැම තොරතුරක්ම මේ data sheet එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රස්ථාර හරහා පවා මේකේ output power, ඒ වගේම voltage power වෙනම ඕගොල්ලොන්ට මේ data sheet එක තුලින් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකේ sub out එක ඕගොල්ලොන්ට පිටිපස්සෙන් වෙනම බලා ගන්න පුළුවන්. ඊළඟට මේකේ ඇතුළ ගැන කතා කරොත් බැලුවමට අනිත් සබ් ඇම්ප් එක ගත්තාම මේක පුංචි වගේම මේකේ ගොඩාක් කම්පෝනන්ට් නැහැ. සාමාන්‍යයෙන් මේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් chopper transformer එක. ඒ කියන්නේ 230 විදුලිය අපි ලබා දුන්නාම කන්වර්ට් කරලා අවශ්‍ය වෝල්ටේජ් එක හදන chopper transformer එක තමයි මේ තියෙන්නේ. ඊළඟට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ කැපැසිටර් දෙකක්, ඒ වගේම ඩයෝඩ් දෙක ස්මූත් කිරීමට. ඉතින් මෙන්න මේ කම්පෝනන්ට් කිහිපය පමණයි මේ සබ් ඇම්ප් එක පුරාවටම තියෙන්නේ. ඉතින් හීට් සිංක් එකත් වටේටම තියෙනවා. මොකද මේ සබ් ඇම්ප් ගොඩාක් රත් වෙනවා. මගෙන් ගොඩාක් දෙනෙක් අහ ප්‍රශ්නයක් තමයි ඇම්ප් එක ගොඩාක් රත් වෙනවනේ කියන එක. ඉතින් මේ IC ගොඩාක් රත් වෙනවා. ඉතින් ඒ රත් වීම බෙදා හරින තමයි මේ හීට් සිංක් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ පිටුපස ගැන අපිට කතා කරන්න කිසිම දෙයක් නැහැ. ඩයග්‍රෑම් එක විතරයි තියෙන්නේ. ඉතින් මේකේ කිසිම කම්පෝනන්ට් එකක් නැහැ. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඉහළින් ස්විච් එක විතරයි මේක පාසලා තියෙන්නේ.
හරි එහෙනම් අපි මේකට ස්පීකර් සම්බන්ධ කරමු. ඉතින් මේක පිටිපස්සේ තියෙන්නේ ලෝ එක, ඉස්සරහා තියෙන්නේ හයි එක. ඉතින් මම මෙන්න මේක තමයි හයි එකට දෙන්න බලාපොරොත්තු වෙන්නේ මයික්‍රෝ ලැබ් එකක තියෙන මේ පුංචි ස්පීකර් එක. ඉතින් මේකට කනෙක්ටර් එකක් එනවා. ඉතින් මම සබ් එකට විතරයි මේකේ කනෙක්ටර් එක මගේ ළඟ තියෙන. ඉතින් හයි එකට මගේ ළඟ කනෙක්ටර් එකක් නැහැ. ඒ නිසා දැන් මම කරන්න යන්නේ මෙන්න මේ හයි එක තියෙන තැනින් වයර් දෙක පාස්සන්න. එමන් නැත්තම් මේ ස්පීකරේ මම ස්ථිරව මෙතනට පාස්සනවා. ඉතින් මම මුලින්ම මෙන්න මේ විදිහට සෝල්ඩර් ටිකක් අරගෙන මම මේක සෝල්ඩර් තවරගෙන ඉන්නවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ තියෙන පින් දෙක ෂෝට් වෙන්නේ නැතිව බොහොම පරිස්සමෙන් මේකේ තියෙන පින් දෙක පරිස්සම් ඇතුව මේ පින් දෙක උඩින් සෝල්ඩර් ටිකක් තවර ගන්න. ඉතින් ඊළඟට තවර ගත්තාම ඕගොල්ලන්ට පුළුවන් මේ ස්පීකර් එක සම්බන්ධ කරගන්න. ඉතින් බොහොම පරිස්සමෙන් කරන්න ඕන. විශේෂයෙන්ම ෂෝට් වෙන්න ඉඩ තියන්න එපා. මොකද මේකේ ගොඩාක් ළඟින්ම තමයි මේකේ තියෙන්නේ පින් දෙකම. ඉතින් මම මෙන්න මේ විදිහට ස්පීකර් එකට සෝල්ඩර් තවරලා මේ විදිහට ඔගොල්ලෝ බලන්න මේකේ දාන රින බලලා හරියට සම්බන්ධ කරගන්න, හරියට පාස් ගන්න, ෂෝට් වෙන්නේ නැති වෙන්න. ඉතින් පෑස්වීම සම්බන්ධව ඔයගොල්ලන්ට වැඩි විස්තර දැනගන්න ඕන නම් නිවැරදිව පාසන්නේ කොහොමද කියලා බලා ගන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ උඩ තියෙන link එක ක්ලික් කරලා මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා කොහොම ලස්සනට මම මේ පෑස්වීම සිද්ධ කරා, ෂෝට් වීමක් වෙලා නැහැ. ඉතින් తాවකාලිකව දැනට මම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මේ විදිහට මම මගේ මයික්‍රෝ ලැබ් ස්පීකර් එක පාස් ගත්තා. ඉතින් පවර් කනෙක්ෂන් එක දෙන්න මම මෙන්න මේ පවර් කේබල් එක පාවිච්චි කරලා මේ සොකට් එකට මෙහෙම සම්බන්ධ කරලා මම ප්ලග් කරනවා ගෙදර කරන්ට් එකට. එහෙම නැත්නම් 230 විදුලියට මම ප්ලග් කරනවා. ප්ලග් කරාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් සබ් ඇම්ප් එකේ පවර් ඔන් වුණා. ඉතින් මම මුලින්ම FM ඕගොල්ලන්ට දාලා පෙන්නන්නම්. ඉතින් ඕගොල්ලන්ට දැන් heavy සාමාන්‍යයෙන් FM හොඳට වැඩ කරනවා. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේක සබ් ඇම්ප් එකක්ම විතරක් නෙවෙයි. මේක සාමාන්‍යයෙන් අපිට ඇම්ප් එකක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ වෙනම සබ් එක, ඒ වගේම වෙනම හයි එක අපිට වොලියම් අප් ඩවුන් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකයි මේකේ තියෙන වටිනාකම. ඉතින් මම දැන් Bluetooth සම්බන්ධ කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ඉතින් ෆෝන් එකේ Bluetooth on කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේක සර්ච් කරන්න. මේක පෙන්නන්නේ LD 081 කියන නමින් තමයි මේක Bluetooth name එක පෙන්නන්නේ. ඉතින් ඇත්ත වශයෙන්ම මේ amp එක ගැන කතා කරොත් මේක අපිට පුළුවන් සාමාන්‍යයෙන් ගෙදරක වගේ අපිට හයි කරගත්තොත් ගෙදරටම හොඳට සද්දට අහන්න මේ සබ් amp එක අපිට හදා ගන්න පුළුවන්. මේක හොඳ amp එකක් හැටියට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට දැන් heavy මෙන්න මේ විදිහට Bluetooth connect වුණා. ඉතින් මෙතන ඉඳලා මම කතා කරන්නේ ඕගොල්ලෝ බලන්න කොහොමද මම අනිත් ස්පීකර් එකක් දැන් සම්බන්ධ කරලා තියෙන්නේ. මෙතන ඉඳලා මම කතා කරන්නේ ඕගොල්ලෝ බලාගෙන ඉන්න කොහොමද මේකේ sound කියලා.
ඉතින් සබ් ඇම්ප් ටයිප් එකේ මම දැකපු ගොඩාක් හොඳ ඔප්ෂන් තියෙන සබ් ඇම්ප් එකක් හැටියට මට මේක නම් කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ අදහසත් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ගිහිල්ලා එන්නම් අදට මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලොන්ට මේ සබ් ඇම්ප් එක ගැන හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ bell icon එකත් click කරන්න. ගිහිල්ලා එන්නම් අදට ඕගොල්ලෝ සුදනාට සුබම සුබ දවසක්.